හරි අපි දැන් කතා කරන්න යන්නේ reference data type ගැන එහෙම නැත්නම් object data type ගැන. එතකොට මේකදී අපි දැන් දිගටම කතා කරගෙන ආවේ primitive data types ගැන. එතකොට මේක තමයි non primitive data types ටික. එතකොට දැන් මම මෙතන මේ topic එක දාලා තියෙන්නේ අපි data types කතා කරන නිසා. මොකද අපි primitive ටික කතා කරා non primitive ටික කතා කරන්නේ නැතුව ගියොත් ඒක අඩුවක් වෙනවා. ඒක නිසා තමයි මෙතෙන්ට දාලා තියෙන්නේ. ඒ වගේම මේක මෙතනදී කතා කරන්නේ මෙන්න මේ විදිහේ data types ටිකක් තියෙනවා කියලා කියන්න විතරයි. මොකද මේවා අපි ඉස්සරහට lessons විදියට එහෙම නැත්නම් chapters විදියට කතා කරන්න තියෙනවා. එතකොට මේක මේ object data type කියන්නේ මොකක්ද කියලා ඕගොල්ලන්ට මෙතනදී තේරෙන්නේ නැහැ. මොකද අපි double OP එහෙම නැත්නම් object oriented programming පටන් ගත්තේ නැති නිසා. එතනදී තමයි අපිට මේ data types ටික ඕන වෙන්නේ. මේවා ඕගොල්ලෝ simply අදහසක් තියාගන්න මේවා use වෙන්නේ මෙන්න මෙහෙමයි. අපි දැනටමත් දන්නවා අපි classes හදනවා කියලා Java code එකක් ඇතුලේ. අපිට එක class එකකට වඩා හදන්න පුළුවන්. ඒ class ඇතුලේ අපි හදනවා double OP වලදී objects. අන්නේ objects වල data types තමයි මේ reference එහෙම නැත්නම් object data type කියලා කියන්නේ. එතකොට මේකට reference කියලා කියන්නේ මොකද? අපි class එකක් ඇතුලේ object එකක් හදනවා. එතකොට ඒ object එක ඇතුලේ හදන variable ඒ හැම දෙයකටම අදාළ data type එක අර object එක මත රඳාපවතින object එකකට අදාළව තමයි මේ data type එක අපි define කරන්නේ. එහෙනම් data type එක රඳාපවතින මොකක් මතද? අපි මේ class එකේ හදපු object එක මත. ඒතකොට object එක අනුව තමයි අපිට variable එකේ data type එක define කරන්න වෙන්නේ. අන්න ඒක නිසා තමයි අපි මේකට reference data type එකක් කියලා කියන්නේ. තව මේකට අපි කියනවා non primitive data types කියලා. ඒ කියන්නේ අපි කතා කරපු primitive data types නෙමෙයි non primitive. ඒ කියන්නේ කලින් define කරපුවා නෙමෙයි. එහෙනම් මේක define කරන්නේ කවුද? මේක define කරන්නේ programmer තමයි Tamanට අවශ්‍ය විදියට. එතකොට මේ data types කලින් Java program එක ඇතුලේ define කරලා තියෙනව නෙමෙයි. මේවා pre-define කරලා නැහැ. එහෙම නැත්නම් මේවා කලින්ම Java program එකේ කියලා තියෙනේවා නෙමෙයි. මේවා programmer ට ඕන විදියට තමයි use කරන්නේ. හරි, ඒ non primitive data types කියන එක ඕගොල්ලෝ මතක තියාගන්න. මෙතන තියෙනවා reference data types ටිකක්. array, class, interface, string, enumerations, annotations කියලා. මේවා අපි chapters විදියටම ඉස්සරහදී කතා කරනවා. අපිට arrays ටික නම් මේ අපි දැන් කරගෙන යන chapter එකේදී හම්බ වෙනවා. classes සහ ඊටු ටික අපිට double OP වලින් පස්සේ තමයි හම් වෙන්නේ. හරි, අපි දැනට මේ non primitive කියන්නේ මොකක්ද කියලා මේ අදහස මතක තියාගන්න. අපි ඊළඟ කොටසට යමු. මේක ආයෙත් අපි double OP වලදී ඉස්සරහට කරනවා.